සුබ දවසක්. මේ අපේ වෙබ්මාස්ටර් වීඩියෝ සීරීස් එකේ 4 වෙනි වීඩියෝ එක. මේ වීඩියෝ එකෙන් අපි කතා කරනවා HTML simple attribute ගැන. ඉතින් එහෙනම් අපි intro එකට ගිහිල්ලා එහෙම මෙයා වීඩියෝ එකට. ටියුටෝරියල් විතරමයි. මුලින්ම බලමු attribute එකක් කියන්නේ මොකක්ද කියලා. attribute එකක් කියන්නේ අපේ HTML tag වල තියෙන functionality එක control කරන්න use කරන tool එක. මේක අපි දාගන්නේ අපිට control කරන්න ඕනි element එක එහෙම නැත්නම් content එක තියෙන part එකේ opening bracket එක ඇතුලේ. අපි බලමු කොහොමද attribute එකක් අපේ HTML page එකට add කරගන්නේ කියලා. attribute වර්ග කිහිපයක් තියෙනවා. අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ simple attribute ගැන. සුබුදු වර්ගයේ මම හදාගත්ත HTML structure එකක් තියෙනවා. මම ඒක notepad++ වලින් open කරගන්නවා. මේ තියෙන මගේ structure එක හදාගන්න වීඩියෝ දන්නේ නැත්නම් ඔයාලට පුළුවන් අපේ පළවෙනි එපිසෝඩ් එක රිවර් ගන්න. ඒකෙදි අපි HTML basic level එකේම තියෙන tags ටික අපි කතා කරලා තියෙනවා. මුලින්ම මම කතා කරනවා align කියන attribute එක ගැන. align කියන attribute එකෙන් වෙන්නේ අපේ තියෙන text එකක් ඒ වගේ එහෙම නැත්නම් image එකක් මොකක් හරි icon එකක් වගේ දෙයක් අපිට ඕනි තැනින් අපේ page එකේ ඕන තැනින් position කරගන්න පුළුවන්. අපි බලමු ඒක කොහොමද කරන්නේ කියලා. මට දැන් මේ h1 tag එක ඇතුළේ තියෙන click here කියන content එක තමයි align කරගන්න ඕනි. ඒකට මම මුලින්ම පැහැදිලි කරා වගේ අපේ opening bracket එක ඇතුලේ තමයි අපි attribute එක enter කරන්නේ. මේකට අපි use කරන align කියන attribute එක මෙතන h1 කියන එක තැන bracket එක ඇතුළට යනවා මම. ඊට පස්සේ මම මෙතන type කරන align කියලා. ඊට පස්සේ equal symbol එක. ඊට පස්සේ double quotation symbol දෙකක් මම enter කරනවා. ඊට පස්සේ double quotation symbol දෙක මැදට මම යනවා. එතන මම enter කරගන්නවා. මට දැන් මේක click here කියන text එක center කරගන්න ඕනි මගේ screen එකේ middle එකට. ඒ කියන්නේ center එකට මම enter කරගන්නවා center කියලා. ඊට පස්සේ මම save කරන control S shortcut key එක use කරලා ඊට පස්සේ මම මගේ web page එකට යනවා preview එක බලන්න. දැන් මගේ text එක center වෙලා තියෙනවා. ওই විදිහට තමයි align කියන attribute එක use කරන්නේ. දැන් අපි හිතමු අපිට මේ content එක දාගන්න ඕනේ අපේ screen එකේ right area එකට කියලා. අපිට එහෙම උත් කරන්න තියෙන්නේ මෙතන align equal double quotation ඇතුලේ center නෙවෙයි අපි එකට දාගන්නවා right කියලා. ඊට පස්සේ save කරන control S shortcut key එක use කරලා ඊට පස්සේ web page එකට යනවා refresh කර. දැන් පේනවා අපේ click here කියන text එක right area එකේ position වෙලා තියෙනවා. ওই විදිහට තමයි align කියන attribute එක use කරන්නේ. ඊළඟට අපි කතා කරනවා font කියන attribute එක ගැන. font කියන attribute එකෙන් වෙන්නේ අපේ web page එකේ තියෙන text වල font එක අපිට control කරන්න පුළුවන්. අපි බලමු ඒක කොහොමද දාගන්නේ කියලා. ඒක දාගන්න කලින් මම මෙතෙන්ට text එකක් දාගන්නවා. paragraph tag එකක් දාලා p tag එකක් open කරනවා. p tag එක close කරනවා. මම මෙතන test font attribute කියලා දානවා. save කරගන්න. save කරගන්න. මම දැන් මේ test font attribute කියන text එක තමයි customize කරගන්න යන්නේ. අපිට font කියන attribute එක දාලා text එක customize කරන්න ඕනේ මේ test font attribute කියන text එක. ඒ හින්දා මම මේ text එක පටන් ගන්න තැනට font කියලා attribute එකක් open කරගන්නවා. අපි bracket open කරන විදිහටමයි less than symbol එක font කියලා type කරලා greater than symbol එකෙන් open කරනවා. ඊට පස්සේ අපේ text එකේ ending point එකට ගිහිල්ලා less than / font කියලා enter කරගෙන greater than symbol එක. ඊට පස්සේ අපි මේ font කියන tag එකේ opening bracket එක ඇතුළට යනවා. සමාන font කියන attribute එකේ මුලින්ම මට font එක වෙනස් කරගන්න ඕනේ. ඒකට මම enter කරනවා face කියලා. equal double quotation enter කරලා ඒ quotation දෙක ඇතුලේ අපේ දැනට install කරලා තියෙන font එක නමක් අපි enter කරන්න ඕනේ. මම මෙතන මේ තියෙන gadu key කියන font එක තමයි මෙතෙන්ට add කරගන්න යන්නේ. මම මෙතන මගේ font එකේ නම enter කරනවා.
right මම දැන් save කරනවා යනවා අපේ web page එකට preview එක බලන්න. ඔයාලට පේනවා අපේ font එක change වුණා. ඊළඟට මම බලනවා කොහොමද අපේ font එකේ size එක වෙනස් කරන්න කියලා. ඒකනේ font කියන එකේ opening bracket එක ඇතුළෙම size කියලා enter කරනවා. equal mark එක double quotation ඇතුලේ අපිට pixel වලින් මෙතන enter කරන්න පුළුවන්. මම මෙතන දෙනවා සාමාන්‍යයෙන් 72ක් වගේ save කරනවා. ඊට පස්සේ page එකට යනවා. browser එකට ගිහිල්ලා refresh කරපුවාම අපේ font size එක වැඩි වුණා අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම බලනවා අපේ font color එක change කරන්නේ කොහොමද කියලා. font color එක change කරන්නේ ඒකට අපිට color කියන attribute එක use කරන්න පුළුවන්. මතක තියාගන්න මෙතන color කියන්නේ COLOR කියලා අපි enter කරන්නේ. COLOR equal symbol එක ඊට පස්සේ double quotation enter කරනවා. ඊට පස්සේ double quotation ඇතුලේ අපිට color එක enter කරන්න පුළුවන්. මෙතන මම blue කියලා enter කරනවා. අපිට color එකේ නම එහෙම නැත්නම් අපි ගොඩක් වෙලාවට සාමාන්‍ය website එක develop කරගෙන යද්දි hex code එක තමයි enter කරන්නේ. අපිට hex code එක හොයාගන්න ඕන නම් browser එකේ search කරන්න පුළුවන් hex color code. මෙන්න මේ site එකෙන් අපිට hex color code ගන්න පුළුවන්. මම දැනට මෙතන color එක blue කියලා enter කරලා save කරගන්නවා. Control S shortcut key එක use කරලා ඊට පස්සේ browse එකට කියලා මම refresh කරනවා. දැන් මගේ font එක color වුණා මට බලා ගන්න පුළුවන්. ඔය විදිහට තමයි font කියන attribute එක අපි use කරන්නේ. ඉතින් ඔය විදිහට තමයි attribute එක add කරලා අපේ web page එකේ තියෙන content customize කරගන්නේ. ඉතින් හැමෝම තවත් brand new tutorial එකකින් subscribe කරලා නැත්නම් අපිව subscribe කරන්න කියලා ඉල්ලන ගාම දැනට මම sign out වෙනවා program එක host කරන මම ගිහානිලාජ්. මේ SL Tech Flow webmaster video series එක